එයාට කියනවා මට මෙලඩි එකක් දාලා දෙන්න කියලා. වැඩක් නෑනේ බුද්ධිකයි. එයාට මට සින්දුවක් හදලා දෙන්න කියනවා. ඔච්චර හදනවා. හදලා දෙන්නේ නෑ. ඉතින් බලන්න ඕනේ පවුල් වල ප්‍රශ්න නෑ කිව්වට තියෙනවනේ. නෑ නෑ. මේ පේනවනේ සින්දු වල මේ ගෙදර තියෙන වෙන ගෙවල් වල තියෙන ඉඩ කඩම් වලට භූමියට නඩු මේ ගෙදර තියෙන පවුල් මෙලඩි ප්‍රශ්නයක් තියෙනවා. මං අද ප්‍රෝග්‍රෑම් එකට එද්දිත් මං කල්පනා අයියෝ. අද අක්කට සින්දු වැඩි. ඒකට බුද්ධික අර වඩුවගේ ගෙදර පුටුව නෑ වගේ නේද? අර නිකන් හරි ෂුවර් නේ ඕන වෙලාවක කරලා දෙන්න පුළුවන්. මේ සිම්පල් නේ අන්න ඒ වගේ. අන්තිමේට මම සින්දු හදාගන්න අරගෙන දැන් මට සින්දුවකුත් නෑ. ඒ ඔයාට මල්ලි මේක දිට්ට ධම්ම වෙනවට පරිසම් දීලා තියෙනවා. තමන්ගේ කුසුකන් අක්කට සින්දුවක් හදලා දුන්නේ නැති හින්දා ඔයාට ඒ හදලා දෙනකම් බලන්න විශ්ව ශක්තිය දෙන. ඔයා විශ්වාස කරන්න මම කිව්වහම මචං මේ සින්දුවක් හදපන් කියලා. අඩෝ පිස්සු කතා අහන්න බෑ මට එකක් හදලා දෙන්නකෝ කියනවා. එතකොට දැන් මාත් අසන්නලා තියෙන දැන් ඔය මේ අපේ යාළුවෝ ඉතින් ඇත්තට අශාන් මල්ලිට කියනවා. අශාන් මල්ලි මට කියනවා. ඔය වගේ පොඩි ප්‍රශ්න ටිකක් තියෙනවා. අපි දැන් අපි කට්ටිය අතර පොඩ්ඩක් හදාගන්න යනකොට.